හලෝ ගයිස්, අද මම welcome කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද අපි යන්න හදන්නේ ඩ්‍රයිවිං සිමුලේටර් අලුත් අප්ඩේට් එකේ නෙළුම් කුළුණ බලන්න. එහෙනම් අපි යමු. ඔන්න ඔය කට්ටියගේ පරණ බස් එක මම ලස්සනට හදලා ගත්තා. ස්ටිකර් එකක් එහෙම ගහලා. ඔය කට්ටිය අලුත් අප්ඩේට් එක ඩවුන්ලෝඩ් කරගත්තේ නැත්නම් දැන්ම ගිහලා යාළුවනේ ඩවුන්ලෝඩ් කරගන්න. මොනරාගල මේක තමයි තියෙන්නේ. දැන් අලුත් එකේ බස් එක හැප්පුණත් මොකක්වත් වෙන්නේ නෑ යාළුවනේ. මේ වෙන බස් එක හැප්පිච්ච ගමන් හෝන් ගහනවා. නතර කරන් හිටියත් හෝන් ගහනවා. සුපිරිම අප්ඩේට් එකක් තමයි යාළුවනේ මේක නම්. යාළුවනේ බස් එක ලස්සන නෑ කියන්න ඔය කට්ටිය වෙනමම ස්ටිකර් කරලා ගත්ත ගැම්මටම. මේක ඊයේ රෑ තමයි රිලීස් කරලා තිබ්බේ Google Play Store එකට. මේක මං මේ නිකන් ෆෝන් එකේ දැක්කට පස්සේ මං ගිහලා බලද්දි Play Store එකේ තිබ්බා. ඊට පස්සේ තමයි ඩවුන්ලෝඩ් කරගත්තේ යාළුවනේ. ඔන්න යාළුවනේ මෙතන මේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් යාළුවනේ බයි, පරිස්සමෙන් ඉන්න.